සුබ උදෑසනක්. අද මම හදන්න යන්නේ ස්ටර් ෆ්‍රයිඩ් චිකන් එකක්. ස්ටර් ෆ්‍රයිඩ් ගම මුළු ලෝකෙම හරිම ප්‍රසිද්ධ කෑමක් මේක. ගොඩක් වෙලාවට මේක චීන කෑමක් විදිහට තමයි යන්නේ. හරි ඉක්මනට හදාගන්න පුළුවන්. මොකද දැන් චිකන් හැමදාම එකම විදිහට කනවනේ. එතකොට ඉතින් පොඩි ප්‍රශ්නයක් තියෙනවා. කොහොමද මේ වෙනස් රසට ඉක්මනට හදාගන්න කියලා. අනිත් එක අපි ගෘහණීය විදිහට හරි කාර්යබහුලයි. ඉතින් ඉක්මනින් හදාගන්න දේවල් වලට ගොඩක් කැමතියි. ඒක නිසා මම අද මේක තෝරගත්තා. ඒකට හැම වෙලෙම ගන්න බලන්න කටු රහිත මස්. චිකන් බ්‍රෙස්ට් එකක් ගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. එහෙම නැත්නම් කටු නැති කටු රහිත මස් ටිකක් කපලා ගන්න. මෙතන තියෙනවා මස් ග්‍රෑම් 250ක් මම කපලා ඒ ආකාරයට කපාගත්ත චිකන් ග්‍රෑම් 250ක් තියෙනවා. කුඩා කෑලි කපා ගන්න සිහින් පෙති වශයෙන්. ඊළඟට මේකට මම ඔයිස්ටර් සෝස් මේස හැඳි 3ක ප්‍රමාණයක් අරන් තියෙනවා. ඒත් එක්කම සුදු ලුණු තියෙනවා බරගත්ත. එහෙම නැත්නම් චොප් කරගන්න. ඉඟුරු තියෙනවා. ගම්මිරිස් කුඩු තියෙනවා. කෑලි මිරිස්සුත් කැමති නම් අපිට එකතු කරගන්න පුළුවන්. මොකද අපේ රසට. අපි කැමතිනේ පොඩ්ඩක් මිරිස් රසට. මේක පැණි රසත් නැහැ. ඒත් එක්කම අපිට තෙල් ඕනේ වෙනවා. vegetable oil නම් වැඩි හොඳයි. එහෙම නැත්නම් සුදු පොල් තෙල් කමක් නැහැ. දැන් අපි බලමු මේක කොහොමද හදන්නේ කියලා. මුලින්ම අපි pan එක රත් කරගන්න ඕනේ. ඊට අපි තෙල් ටිකක් මේකට තෙල් මේස හැඳි එකක් හෝ දෙකක් non stick එකක් නම් ඇත්තටම ගොඩක් තෙල් ඕනේ නැහැ. තෙල් අඩුවෙන් තියෙන තරමට ඉතින් ඇත්තටම හොඳයිනේ. මේක ඕගලන්ට දැන් මම මේ පෙන්නන දේවල් වලට අමතරව ඕනේ නම් තව මොනවා හරි දාගන්න පුළුවන්. ඒ කියන්නේ බ්‍රොකොලි වගේ දෙයක් එකතු කරගන්න පුළුවන්. කෝලිෆ්ලවර් මල්ගෝවා වගේ දෙයක් එකතු කරගන්න පුළුවන්. නිවිති කොළ ටිකක් එකතු කරගන්න පුළුවන්. දැන් තෙල් එක රත් වෙගෙන එනවා. පේනවා ඇති තෙල් එක රත් වෙගෙන එනවා. ඉතින් අපි මුලින්ම දානවා ඒකට සුදු ලුණු ටිකක්. සුදු ලුණු තේහෙදි භාගයක වගේ ප්‍රමාණයක් ඇති. ඊගවට අපි දානවා ඉඟුරු ටිකක්. ඉඟුර මේ සුදු ලුණු වලට වඩා ටිකක් අඩුවෙන් දාන්න ඉඟුරු දානකොට. ඉඟුරු දාලා ඉඟුරු පොඩ්ඩක් මේක රන්වන් පාට වෙන්න ඕනේ. ඒ අතරේ අපි චිකන් වලට ඔයිස්ටර් සෝස් දාලා කලවම් කරගන්න ඕන. ඒක කලවම් කරලා විනාඩි 20ක් විතර තිබ්බත් කමක් නැහැ. දැන් අපි චිකන් එකට ඔයිස්ටර් සෝස් දාලා හොඳට කලවම් කරගන්න ඕනේ. කලවම් මේකට ලුණු ඕන වෙන්නේ නැහැ. අපිට මොකද සෝස් වල ලුණු තියෙනවානේ. ඒක නිසා ලුණු මදි නම් ලුණු වැඩියෙන් කන කෙනෙක් නම් ඉතින් චුට්ටක් දාගත්තට කමක් නැහැ. නැත්තම් ලුණු ඕනේ නැහැ. අපි මේ කලවම් කරලා පැත්තකින් තියා ගන්නවා. දැන් ඊට පස්සේ අපේ ඉඟුරු සුදු ලුණු එක දැන් රන්වන් පාට වෙලා තියෙන්නේ. එකට එකතු කර ගන්න ඕනේ. චිකන් ටික දාලා මේක හොඳට කලවම් කර ගන්න ඕනේ. චිකන් ඔයගලන්ට පේනවා මම හරි පොඩියට තුනේවට කපලා තියෙන්නේ. මොකද මං කො මේක ඉක්මනින් හදා ගන්න පුළුවන් එකක් කියලා. දැන් අපි තක්කාලි හරි පොඩ්ඩයි දාන්නේ. ගොඩාක් දාන්නේ නැහැ. මොකද මේකට ගොඩාක් ඇඹුල් රස හරියන්නේ නැහැ. ඒක නිසා අපිට ඇති ඇතරම මේකෙන් භාගයක් දාගත්තා නම් හොඳටම ඇති. දැන් අපි බෙල් පෙපර් එකක් කපා ගන්නවා. මොකද මේක හරි කලර්ෆුල්. මේ පාටවල් දෙක තුනක් දැම්මම ලස්සනයි මේක. ඇට ඇරලා කපා ගන්නත් පුළුවන්. ඇට එක්ක කපා ගන්නත් පුළුවන්. ඒත් එක්කම අපි රෙඩ් පෙපර් එකක් කපා ගන්නවා. ඔයගලන් කැමති හැඩයකට හැබැයි එකම විදිහකට කපන්න. කොටු නම් කොටු. එහෙම නැත්නම් දිග අතර කපනවා නම් ඒ විදිහට අපි එකම හැඩයකට මේක කපා ගන්න ඕනේ. ඒත් එක්කම අපිට මේක ලස්සනට ගානිෂ් කරගන්න පොඩ්ඩක් ලුණු කොළ ටිකක්. එහෙම නැත්නම් චයිව්ස් කියලා තියෙනවා. ඒත් ලුණු කොළේ වගේමයි. ඉතින් ඒක ටිකක් මිලයි වැඩි. ඒක නිසා අපිට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඇත්තටම අපි ලුණු කොළ ටිකක් කපලා තියා ගන්නවා. දැන් අපි තෙල් එකට දැම්මා. මං කිව්වා මේක ඉක්මනින් ලේසියෙන් හදා ගන්න පුළුවන් රසවත් කෑමක් කියලා. ඊට පස්සේ අපි මේකට දාන්න ඕනේ මේ ස්ටොක් එක. ස්ටොක් එක හදා ගන්න සුප් කැටයක් දිය කළත් හදා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගොල්ලෝ දන්නා දැන් චිකන් ගෙනාව මේ තියෙන අපි අයින් කරන කොටස් තියෙනවානේ හැම එකක්ම නෙමෙයි අයින් කරන. ඒකෙන් අපිට ස්ටොක් එකක් හදා ගන්න පුළුවන්. ස්ටොක් මිලිලීටර් 100ක් වගේ තිබුණාම ඇති. ගොඩක් ඕනේ නැහැ. මොකද මේක ඉක්මනට තැම්බෙනවා. අනිත් එක චිකන් කියන්නේ අනිත් මස් වලට වඩා ඉක්මනට තැම්බෙන එකක්.
දැන් ඊළඟට අපි දාන්න ඕනේ පොඩ්ඩක් අපිට සැර ඕනේනේ. එතකොට ගම්මිරිස් ටිකක් අපි කැමතිනේ අපේ රසට කෑලි මිරිස් කන්න. චුට්ටක් මිරිස් රහ. ඒකින්ද මම මිරිස් කෑලි මිරිස් පොඩකුත් දානවා මේකට. දැන් ඔයගලන්ට පේනවා මේක හරි ඉක්මනට තැම්බෙනවා. ටිකක් මේක තද ගින්දරේ හදන්න ඕනේ. අනිත් එක තමයි මං ඕනේ පාට ලස්සන පාට එළවලු මේකට දාන්න පුළුවන්. ගොඩාක් දාන්නත් එපා. ඒ කියන්නේ චිකන් වල ප්‍රමාණය අනුව අපි ඒත් එක්කම අපි තක්කාලි ටික දාගන්න ඕනේ දැන්. තක්කාලි ගොඩාක් දාන්න එපා. තක්කාලි ටිකයි ඕනේ මේකට. දැන් ගෙදර ඔක හැදුවා නම් දැන් නම් ඔන්න හොඳ සුවඳකුත් එනවා. දැන් ඇත්තටම මේ චිකන් එක මේ වෙනකොට තැම්බිලා. මොකද අපි චූටියටනේ කෑලි කපලා තියෙන්නේ. ඒක නිසා මේක හරි ඉක්මනට රසට හදා ගන්න පුළුවන් එකක්. හරිම ලේසි. මේක හොඳයි. ඒ කියන්නේ බත් එක්ක කන්න හොඳයි, නූඩල්ස් එක්ක කන්න හොඳයි, පාන් එක්ක කන්න. ඒක ඔයගොල්ලෝ කැමති ඕන දෙයක් එක්ක කන්න පුළුවන්. බට් වැඩියෙන්ම ගැලපෙන්නේ නූඩල්ස් එක්කයි බත් එක්කයි තමයි මේක වැඩියෙන්ම යන්නේ. අපි අන්තිමට තමයි මොකද එළවලු වල ලස්සන පාට තියාගන්නත් ඕනේනේ. ඒක නිසා අපි හැම වෙලෙම මේ එළවලු දානකොට මේ වගේ එකකදී අන්තිමට දාන්න. මොකද ඒකේ වර්ණයක් තියෙනවා. කොහොමත් දේවල් ගොඩක් යදුනහම ඒකේ ගුණෙත් නැහැ, රසත් නැහැ, ලස්සන වර්ණෙකුත් නැහැ. ඉතින් ඒකින්ද හැම වෙලාවෙම අපි බලන්න ඕනේ එළවලු ටික ලස්සන පාටට තියාගන්න. ඊළඟට අපි බෙල් පෙපර් ටික, අපි මේ ග්‍රීන් පෙපර් ටික දානවා. ඒත් එක්කම කැමති නම් මේකට ලුණු එකතු කරගන්න පුළුවන්. ඕගොල්ලෝ කැමති නම් මේකට ලුණු එකතු කරන්න පුළුවන්. එහෙම නැත්නම් ලීක්ස් වගේ දෙයක් එකතු කරන්න පුළුවන්. පක්ෂෝයි වගේ එකක් එකතු කරන්න පුළුවන්. බ්‍රොකොලි පුළුවන්. එතකොට මල්ගෝවා පුළුවන්. ඒ විදිහට අපිට ඒක කලර්ෆුල් කරගන්න පුළුවන්. බලන්න මේක කොච්චර ඉක්මනට අපි හදාගත්තද කියන එක ඕගලන්ට පේනවා දැන්. දැන් ඇත්තටම මේකේ ලුණු ඕන වෙන්නෙම නැහැ. මොකද සෝස් වල ලුණු තියෙන නිසා අපිට ලුණු ඕනේ නැහැ. හැබැයි ලුණු ටිකක් වැඩිපුර කන කෙනෙක් නම් ලුණු චුට්ටක් තෙහෙදි කාලක් විතර එකතු කරන්න මේකට. මම ලිප ඔෆ් කරනවා. ඊට පස්සේ අපි මේක දානවා. අපි අන්තිමට කපාගත්ත ලුණු කොළ ටිකනේ. ලුණු කොළ ටික දානවා. දාලා දැන් අපි මේක අපේ ඩිෂ් එකට දාලා බලමු කොහොමද තියෙන්නේ කියලා. ලස්සන පාටවල් ටිකකුත් තියෙනවා. ඉක්මනින් හදා ගන්න පුළුවන් රසවත් කෑමක් මේක. ඕනම කෙනෙකුට හරි ඉක්මනින් හදා ගන්න පුළුවන් එකක්. තව ටිකක් ලස්සන කරගන්න අපි ලුණු කොළ පොඩ්ඩක් ඉතුරු කරගත්තා. ඒක මෙහෙම උඩට දාන්න. මේ විදිහට තමයි තියෙන්නේ අපි හදාගත්ත මේ ඩිෂ් එක. මේ තමයි අපි හදාගත්ත ස්ටර් ෆ්‍රයි එක. ඉතින් ඔයගොල්ලොත් හදලා බලන්න. ඇත්තටම රසයි.